හරි දැම් මේ වීඩියෝ එකෙදි අපි කතා කරන්නේ කොහොමද ක්ලාස් එකක් ගැන තා ටිකක් වැඩි විස්තර. හරි එතකොට ක්ලාස් එකක් අපි හදන්නේ ක්ලාස් කියලා දැම්මා. ඊට පස්සේ අපිට මෙතන ක්ලාස් එකේ නම දෙන්න ඕනේ. උදාහරණයක් විදිහට මේ සැරේ අපි හදමු මොකක්ද හදන්නේ අපි හිතමු පොතක් කියලා. හරි එහෙනම් බුක්. එයාගේ ක්ලාස් එකේ නේම් එක අපි බුක් කියලා දෙමු. හරි ඊට පස්සේ කෝලන් එකක් දැම්මා මෙතන ගැහුවා. හරිද දැන් ආපහු බුක් එක නේම් එකක් තියෙනවා. හරි මේ අපි හිතමු නේම් සමානයි අපි දෙන්නම් මොකද ස්පෝර්ට් නේම් එක දෙමු Python programming කියලා. හරි පොතේ නම ඊට පස්සේ පොතේ author අපි author දෙමු කවුද දෙන්නේ අපි දෙමු ABC publications හරි මොකක් හරි ළඟද දවසක ඉඳන් මගේ ඉංග්‍රීසි වල අකුරු හැලුණා. ඊට පස්සේ year එක අපි හිතමු මේකේ year එක 2022 දෙමු. හරි ඔන්න ඔහම පොතක් හදනවා. හැබැයි මේ ඉනිෂියලි මෙන්න මේ දේවල් ටික දාලා තියෙන්නේ. හරි ඊට පස්සේ අපි හිතමු රිලීස් එක අපි දාමු 1.0 කියලා. ඔන්න ඔහම එකක් දීලා තියෙනවා. දැන් මේ ඉනිෂියලි data ටිකක් දීලා තියෙනවා. දැන් අපි කලින් එකේ මේ data blank තියෙන example එකක් අපි කලින් වීඩියෝ එකක බැලුවානේ. දැන් මේකේ data ටිකක් තියෙනවා. හරිද? දැන් මේකේ අපි පොතක් හදනවා. අපි හිතමු Arduino book කියලා එකක් හදනවා. හරි ඒක පොතක්නේ. ඔන්න book එකේ අච්චුවෙන් Arduino පොත හැදුවා. හරි ඊට පස්සේ අපි හිතමු Arduino පොතේ නම බලනවා අපි. මේ ඒක කොහොමද බලන්න? print Arduino book.name බැලුවම මේක රන් කරොත් Python programming කියලා එන්නේ බැරදීනේ. මේ මුලින් දීපු conditions ටික තමයි මෙයා මේ පෙන්නන්නේ. ඒත් එහෙම නෙවෙයි නිතරම Arduino book එක නම් මෙතන මොකක් හරි වෙන එකක් වෙන්න එපායි. එහෙනම් අපි මේක Arduino පොතේ එකට අපි ඒක වෙනස් කරන්න ඕන. එතකොට Arduino book.name කියන එක අපි මෙයාට දෙමු intermediate Arduino programming. හරි දැන් ඔන්න Arduino පොතේ නේම් එක දැම්මොත් අවුලක් නැහැ. intermediate Arduino programming. ඒ හිතන්නකෝ අපිට දැන් මෙයාගේ මේ රිලීස් එකත් මේ අවුරුද්ද නම් අපිට ඒක දාන්න දෙයක් නැහැ. ඒක ඉනිෂියලි දාලාමනේ තියෙන්නේ. ඉනිෂියල් දාලා තියෙන්නේ. හැබැයි වෙනස් වුණොත් අපි දාගන්න. රිලීස් එකත් 1.0 නේ. ඒකත් අවුලන්නේ. ඒවා අපිට එතකොට දාන්න ඕනේ. ඒවා ඉබේම වැටලා තියෙන්නේ. ඒ කියන්නේ මේ මෙතන තියෙන ඉනිෂියල් කන්ඩිෂන්ස් වලින් නම විතරයිනේ වෙනස් වෙන්නේ. පබ්ලිකේෂන් ඕතත් එකම කම්පැනියෙන් දානවා. පිළිද තව පොතක් අපි හදනවා. අපි හිතමු මේ සැරේ හදනවා අපි මොන පොතක්ද ෆොටෝෂොප් පොතක් හදනවා කියලා. ෆොටෝෂොප් බුක් සමානයි බුක් එකක්නේ. ෆොටෝෂොප් පොතක්. හැබැයි මේ සැරේ ෆොටෝෂොප් බුක් එකේ නමත් වෙනස් නේ. name එක අපි හිතමු creative design කියලා දාමු. images with photoshop කියලා. හරි හිතන්නකෝ මේ පොතේ public author එකයි. year එක 2019. එහෙනම් අපි මෙතන වෙනස් කරනවා. photoshop book.year සමානයි 2019.
ඔන්න එයාගේ මේක අනිතක රිලිස් එකත් වෙනස් 2019 ආපු පොතේ රිලිස් එක වෙනස් ෆොටෝෂොප්.ලිස් එක අපි හිතමු මෙයාගේ 2.7 වෙනකා රිලිස් වෙලාදී ඒ වගේ ඉතින් ඒ වගේ අපිට ඕන ඒවා අර ඩිෆෝල්ට් වැලියුසුත් මේ අපිට තියෙනවා යස් කරන්න පුළුවන් මේ සමහර අපිට ඕන කරනය වැඩිට් කරන්නත් පුළුවන් ඒ කියන්නේ අපිට ඕන විදියට කස්ටමයිස් කරගන්න පුලන් ඒ වගේම අපිට ඕන කරන මොනහරි පකයක් තියෙනන ඒටික මෙතන දාලා තියන්නත් පුළුවන් ඒක එක උදාහරණය නැත මේ ඔක්කොම් බ්ලෑන්ක් තියලා අපිට ඔක්කොම දාන්නත් පුළුව දැන් හිතන්නකෝ මේ අපේ ආයතන එක මොනොහරි නං සමහරක්ලාට ආයතනය ඔක්කොඩම් පොදු ඒව තියෙනවා ඩිපාර්ට්මන්ට් එකකට පොදුනම් ඒ ඩිපාර්ට්මන්ට් එකට පොදු දත්තත් තියෙන එතකොට ඒව ඒ විදියටම තියන්න පුළුවන්නේ අපිට ඕන කරනය විතරක් මේ වෙනස් කරන්න පුළුව ඒ වාසියඉතින් මේ හොබ්ජෙට් ඔරියන්ටර් ප්‍රෝග්‍රමිං වල තියෙන මේක තව සරල එක්සාම්පල් එකක් මේ ඔබ්ජෙට් ඔරියන්ටර් ප්‍රෝග්‍රමිං වල දී ඩිෆෝල්් දෙන ඩේටත් අපි යස් කරලා අපේ ඩේටත් දාලා එඩිට් කරන මේක රෙකෝඩින් එක මම මෙතනින් නවත්තනවා